ඔන්න ඉතින් අදත් ඉතින් ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා ඉතින් යාළුවනේ මගේ YouTube channel එකට. ඉතින් අදත් ඉතින් කතා කරන්න යන්නේ e-money website එක ගැන. ඉතින් වැඩි කතා නැතුව ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම ඉතින් කතා කරමු. ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි ඉතින් ඇප් එක. ඉතින් යාළුවනේ ඔයා ඉතින් මේකට ඇවිල්ලා ඉතින් චුට්ටක් පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා බලන්න. මේ ඉතින් ඔයාලට පේනවා ඉතින් ඉතින් කොහොමද කියලා මේකේ ටික විස්තර ටිකක් ඔයා හොඳට බලා ගන්න. හරි ඉතින් එච්චර අපි මේකේ sign up place එකට start earning දෙන්න. ඉතින් start earning දුන්නාන් පස්සේ ඉතින් යාළුවනේ මං දැන් මෙතන ඔයාට Google account එක තෝරලා login වෙන්නත් පුළුවන්, නැත්නම් email password confirm password ගහලා ඔක්කොම ඒ ටික login වෙන්න පුළුවන්. ඉතින් මං දැන්ටමත් account එකක් හදන් තියෙන ඉතින් මෙතන sign up කියන මේ එක දෙනවා. ඊට පස්සේ account එක තෝරලා දෙනවා. චුට්ටක් වෙරිෆයි වෙනකන් ඉන්න ඕනේ. ඊට පස්සේ මේක දෙන්න. හරි ඉතින් මගේ account එකට ඉතින් ස්විච් වුණා. ඔයාලට මගේ මේ ටෝටල් ඇමවුන්ට් එක පේනවා මෙතන ඉතින්. හරි ඉතින් යාළුවනේ මෙන්න මෙහෙමයි ඉතින් ඩෑෂ්බෝඩ් එක තියෙන්නේ මේකේ. හෝම් එක තියෙන්නේ ඉතින් මේ විදියට. ඔයාලට ඉතින් යාළුවනේ මේකේ තියෙන ඉතින් මෙතන මේ තියෙන්නේ. ඔක ආවම පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට ඉතින් යාළුවනේ මේකේ වෙබ්සයිට් එකක් තියෙන ඇප් නෙමෙයි ඉතින්. ඔයාලට ෆෝන් එකකින් ඔයා කරනවා නම් මේකේ ඉතින් මේ විදියට ඉතින් ඔයාලා ලේසියෙන් කරගන්න පුළුවන්. ඔයාලට හෝම් එකට ඉතින් ඔයාගේ ඔය ඉතින් ඇඩ් ටු හෝම් කියන ඉතින් යාළුවනේ තියෙනවා ඉතින් අන්න ඒක දීලා ඉතින් ඔයාලට හෝම් එකට ඉතින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉතින්. එතනින් හරි ඊට පස්සේ ඉතින් යාළුවනේ hello team කියලා තියෙනවා. මේක මගේ මේ දැන්ට බලලා තියෙන වීඩියෝස් ගාන පෙන්නනවා මෙතන. හරි තව ටිකක් මං පල්ලට කරන් මේ මෙතන ඉතින් ඔයාලට පේනවා ඉතින් තියෙන දේවල්. ඊට පස්සේ මගේ මේ ඇමවුන්ට් එක පෙන්නනවා මෙතන. මේ කොයින් යාළුවනේ මේ මෙතන කොයින් තියෙන්නේ. මේ මෙතන කොයින් වලින් යාළුවනේ කරන්න දේවල් ටිකක් තියෙනවා. ඒ ටික මං කියලා දෙන්නම්. පළවෙනියෙන් අපි earn කරන්නේ කොහොමද කියලා ඉතින් මේක බලමු. මෙතන යාළුවනේ ලොකුවට ඉතින් ඔය දාලා තින්නේ watch කියලා ඉතින් මං අන්න එතන දෙනවා ඉතින් watch කියන තැන දුන්නාන් පස්සේ ඉතින් යාළුවනේ ඔයාගේ මෙන්න මෙහෙම ඉතින් තුනක් ඉතින් හරි තුනක් වැටෙන්න ඕනේ. ඊට පස්සේ go to කියන එක දෙන්නේ ඉතින්. ඊට පස්සේ මෙන්න මේක මේ ටැබ් එකට එනවා ඉතින්. හරි ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන වීඩියෝ කෝඩ් මේ අද දවසට වීඩියෝ බලන්න පුළුවන් ගාන මෙතන දාලා තිනවා. හරි ඉතින් 510ක් අද වීඩියෝ බලන්න පුළුවන්ලු. හරි මම එකක් පෙන්නන්නම් ඉතින් බලනවා. මේක වොච් කියන එක දෙන්නේ ඉතින්. ඉතින් යාළුවනේ මේක තප්පර 5ට වඩා ඉන්න ඉතින් ඉඳලා තමයි බැක් වෙන්නේ ඉතින්. ඔන්න ඉතින් මගේ මවුන්ට් එක ඉතින් හම්බුණා. පේනවනේ මේ. මේ මවුන්ට් එක ඉතින් හම්බුණා. කීයද කියලා ඔයාලට පේනවා මේ මවුන්ට් එක. හරි ඊට පස්සේ ආයේ මේ නෙක්ස්ට් වීඩියෝ කියන තැන දීලා ආයේ වීඩියෝ එකක් ඉතින් ප්ලේ කරගන්න පුළුවන් ඔයාලට ඕන නම්. හරි ඊට පස්සේ මං ප්ලේ කරගන්න යන්නේ නෑ දැන් ඉතින්. මේක ක්ලික් කියන එක දෙනවා. අන්න ඔහොම ඉතින් ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. වීඩියෝ බලන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන තියෙන මං ටැබ් ටික චුට්ටක් කියන්න යන්නම්. පළවෙනියෙන් තියෙන හෝම් එක ඉතින් යාළුවනේ. හරිද? ඊට පස්සේ රෙෆරල්. මේ ඉතින් රෙෆරල් ඉතින් ඔයාලා රෙෆරල් කරන්නත් ඕන නම් පුළුවන්. ඊට පස්සේ වොච්. ඊට පස්සේ මේක තමයි ඉතින් විඩ්‍රෝ ටැබ් එක ඉතින් මම ඒක කියලා දෙන්නම් ඉතින්. ඊට පස්සේ සෙන්සිටිව් තියෙනවා ඉතින්. හරිද? ආයෙ මං හෝම් එකට යනවා. මේක සෙන්සිටිව් වල වොලට්ස් මේක තියෙන්නේ. ඔයාලා මේකේ මේ වොලට්ස් කියන තැන ඉතින් යාළුවනේ ඔයාගේ මෙන්න මෙතන තියෙන එක මවුන්ට් එකේ අර ප්ලේස් එක ඇඩ්‍රස් දෙන්න පුළුවන්. ඇඩ්‍රස් දීලා ඉතින් දැන්ට දැම්ම ලියාපදිංචි වෙන්න පුළුවන්. ෆෝසෙප් එක USDT අන්න එහෙම ට්‍රෝන් ඇඩ්‍රස් දීලා හරිද? TRC20 කියන ඇඩ්‍රස් එක දීලා ඉතින් මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට දැම්ම රෙජිස්ටර් වෙන්නනේ සයින් අප් වෙන්න. හරි ඉතින් ඒ ටික එම්ම මං ආයෙ යන හෝම් කියන ටැබ් එකට. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේ කොයින් එක තියෙන්නේ. ඒ කොයින් එකෙන් කරන්න දේවල් මං කියලා දෙන්නම්. ඉතින් මේක ඔයාලට පේනවා ඉතින් යාළුවනේ ඒ කොයින් මේ දහදහක් ඉතින් දහදහක් නෙමෙයි ලක්ෂයක් ඉතින් මෙන්න මේ තියෙන ඔය ඩොලර් එකක් දෙනවලු ඒ කොයින් ලක්ෂයකට ඉතින්. හරිද? ඒ කොයින් මෙන්න මේ ගානට ඉතින් දෙනවලු ඩොලර් පහක්. ඉතින්. මේ ගානට තියෙනවා ඩොලර් 10ක් ඉතින්. ඉතින් යාළුවනේ ඊට පස්සේ මේව තියෙනවා ඉතින් යාළුවනේ 110 වට්ටම් තියෙනවා ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙහෙට කරන්න මේ රෝස පාට එකකින් යාළුවනේ ඔයාගේ ලෙවල් වැඩි කරලා ඉතින් එන බැලන්ස් එක චුට්ටක් වැඩි කරනවා. ඔයාට ඉතින් ඒවත් පාවිච්චි කරන්න පුළුවන්. මයි බෝනස් කියන ඒවා නෑ. ඉතින් මං දැන්ට ඇඩ් කරන්නේ නෑ ඉතින්. ඔය ඇඩ් කරගත්තන් පස්සේ මයි බෝනස් කියන තැන ඔන්න ඔහොම බෙස්ට් කියන එක තැන ඔන්න ඔහොම එකක් තියෙනවා ඉතින්. හරිද ඉතින්? ඔන්න ඉතින් දැන්ට බලලා තියෙන වීඩියෝ ගාන මට පෙන්නනවා ඉතින් විතර. හරි දැන්ට ඔයාලා මේ දැන්ට හොයලා තියෙන ගාන මෙතන පෙන්නනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට ඉතින් මෙන්න මේ වීඩියෝ 100ක් බැලුවොත් ඒ කොයින් 100ක් හම්බ වෙනවලු, වීඩියෝ 200ක් බැලුවොත් 500ක් හම්බ වෙනවලු. හරිද? වීඩියෝ 300ක් බැලුවොත් 1000ක් හම්බ වෙනවලු. වීඩියෝ 400ක් බැලුවොත් ඉතින් මේ ඩොලර් 0.005ක් හම්බ වෙනවලු. ඊට පස්සේ ඉතින් යාළුවනේ ආයෙ 500ක් බැලුවොත් 0.01ක් හම්බ වෙනවලු. ඉතින් ඔයාලට ඒ විදිහට ඉතින් පුළුවන්. මං දැන් මෙතන විඩ්‍රෝ දෙකක් දාන්න යනවා. මෙතන යාළුවනේ ඔය විඩ්‍රෝ කියලා තියෙන ඉතින් කොළ පාටින් බටන් එක අන්න ඒක දෙනවා මං. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට මෙතන තියෙන ඉතින් මං දැන්ට පෝසෙප් පේ කියන එක මං සිලෙක්ට් කරන් ඉතින් යාළුවනේ මෙතන amount address දෙන්න තියෙනවා. ඉතින් පෝසෙප් පේ එකේ amount address එක දීලා මෙන්න මේක දෙන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට ඉතින් ඒකට යනවා. ඉතින් හරි ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් වීඩියෝ හොඳ නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් හැමෝම ඉතින් එකතු වෙලා ඉන්න. ඉතින් දිගටම වීඩියෝ ගේනවා. ඉතින් මගේ ඉතින් යාළුවනේ දෙවෙනි චැනල් එක තියෙනවා. ඉතින් ඒකත් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් සෙට් වෙලා ඉන්න. ඉතින් අදට ගිහින් එන්නම් ඉතින්.